सुब संध्या प्रार्थना करना सील दिनाटम मम नीतिज मनोज नाण्यकार करु अरगले नीतिज्ञ संविधान आ दवसे संविधान गता हम अभी सुविशेषी दवसाख यमाइ दिदास विसी देखे अप्रैल मासे नमवेन्द गालुमुदुर आरभिच ए महाजन अरगले मेराट इतिहास विनास्कर मेराट नव दिशावकट गिनियन्न जनता विसी पाट पक्ष देशपाल मत आगम कुल किसी स्त्री पुरुष बाल महलु तरुण किसी भेदे की त्वर जनता व पारट बेस मे इतिहास दवंतम जन अरगले तुल बिहिवेच अरगले नीतिज्ञ संविधाने बिहिवेला पलवेनी माध्यम उपवत्तला अदट अवृद्धक संपूर्ण वेनु एके पलवेनी माध्यम उपवत्तवन्नेत अपि मे स्थानेमय एनिसा एदा इदं अद वेनकं अपे मतय रटट गेनियन्न अपे मतय लोकेट कियन्न अपे मतय जनगत करन्न अपिट इतामत सहोदरात्मकव सहयोगे लबा देपु सियलुम जनमाध्य वेदी सहृदयांट सियलुम जनमाध्य आयतन वलट एवगेम मे कटयुतु करगेन यनकोट अपित कत्तल बेंदगत्त सियलुम नीतिज्ञ महात्म महात्मेंट अरगले नीतिज्ञो संविधान वेनुवेन अपगे हृदयांगम स्तुति पुद करन्न मेक अवस्थावक करगन्न एतक विश्वास करनवा अरगले नीतिज्ञो संविधानय रटट दनेन आंडुवट रिदेन आंडुव ए नीतिज्ञ प्रजाव पासुपास हंबायन तत्वकट पत् करन्न पुलुवन् विदियट यम सलकियुतु वेड कोटसक् मे गेवुनु मास 12 अतुले गत वेच्च अवुरुद्द अतुले अपि कराय केन कारण एनिसा एदा ए 2022 अप्रैल मासे 17 वेनदा आरंभ करप रट वेनुवेन रटे इन्न जनता वेनुवेन हंडक् नोमति मिनिसुन्ट हंडक् वीम वेनुवेन अयुक्तिय अतितन युक्तिय स्थापित किरीम वेनुवेन असाधारणयट लक्वेच्च मिनिसुन्ट साधारणय गेनीम वेनुवेन पीडावट पत्वेच्च मिनिसुन्ट सहनयक् सलसा दीम वेनुवेन अवधि वेच्च अपे हंड अखंडव इदिरियट मे रटट युक्तिय साधारणत्वय सह मिनिसुन्ट साम्य अति वेन तेक् पीडितयाट सनसीम अति वेन तेक् अखंडव अपि इस्सरहट यनवा किन कारणे बहुम पहदिलिव प्रतिज्ञावक् विदियट अपि मे मोहते नवत लबा देन्न कैमति देन मट हितुवा देशपालन कथा वलट एहा गिय मानुषिक पैत्तकिन मे कथाव आरंभ करोत् होंदयि किय अपि गालु मूदुर अरगले आरंभ करला इट पस्से अपि हेमोम अपेक्षा करन्ने क्रम वेनसक् मे रट तुल अति करन्न हैबै क्रम वेनसक् हदला मे रट अपि गेनियन्न अपेक्षा करन ए स्थावर प्रजातंत्रवादी युक्तिगरुक नीतिगरुक समाजयट यन्न बहै मिनिस्सु अमनुष्यो बवट पत्वेच्च समाजयक् अतु एनिसा क्रम वेनस कियन एक अतुले वेनस वेन्न ओने देशपालकयो वितरक् नेमेयि क्रम वेनस कियन एक अतुले वेनस वेन्न ओने राज्य सेवे राज्य सेवकयो वितरक् नेमेयि मे रटे सामान्य मनुष्यो मे क्रम वेनस अतुले वेनस वेन्नट ओने मिनिस्सु हितन पतन विदिय मे क्रम वेनस अतुले वेनस वेन्नट ओने मिनिस्सुंगे सितुविदि मे क्रम वेनस अतुले वेनस वेन्नट ओने अयि मन एहेम कियन गत वेच्च दिन तुन अतुले ए कियन्ने 13 14 15 කියලා රටම හරියට අපේ මිනිස්සුත් මේ රට වගේම තමයි රට ණය වෙලා IMF එකට ණය වෙලා අන්න 22 වෙනිදා රනිල් වික්‍රමසිංහ උන්නහේ මහා බක්මහවුලක් ගාලුමුදුර පවත්වන්නට හදනවා ගාලුමුදුර බක්මහවුලට කෝටි ගණන් වියදම් කරමින් පොල් කට්ට අරගෙන IMF එකටයි ලෝක බැංකුවටයි ජාත්‍යන්තරයටයි අතපපා යනවා මෙරට බංකොලොත් කියලා ප්‍රකාශ කරලා मेरा नवत बंकल कीला प्रकाश कर रणिल विक्रमसिंघ अन्न कोटिगाना अप्रैल विसी देवेंदा गालु मुदुर वसत सिरिया मुकाकारी कीला अन्न बक्माहुल्ला पवत्तु रटट नयाई रटट दुआगान बे लोकेट में नया वेला रटट दानिंग वेटला होंबेंगीला इन वेला हबै असिरियत येन्नोने एट्टी हलेन
නියමයි අපේ මිනිස්සුත් ඒ වගේ තමයි හම්බෙන පඩිය ලෝන් එක ගෙවා ගන්න මදි හම්බෙන පඩිය ෆිනෑන්ස් එක ලීස් එක ගෙවා ගන්න මදි හම්බෙන පඩිය විදුලි බිලයි ගෙදර කුලියයි ගෙවා ගන්න මදි හැබැයි කොමාරි කරලා තව කාගෙන් හරි ණය වෙලා ඇඳුම් ටිකක් කොමාරි අඳ ගන්නට ඕන කොමාරි කරලා අවුරුදු කෑම මේසයක් හදා ගන්නට ඕන කොමාරි කරලා හතර දිනක්වත් එන්න කියලා බෝතලයක් දීලා පුංචි අවුරුදු පාටියක්වත් දාන්නට ඕන රට ලෝකෙට අතපපා ගිහිල්ලා ණය වෙලා මුම් මෙහෙ අවුරුදු කන්න හදනවා මිනිස්සු අහල පහලුන්ට ණය වෙලා රැකියාව කරන තැනට ණය වෙලා ගමේ ඉන්න පොලිකාරයට ණය වෙලා මිනිස්සු අවුරුදු කාලා දැන් ඒක ගෙවා ගන්න විදිය ගැන හූල්ල හූල්ල ඉන්න එහෙම තියෙන ඒ මාස ඒ අවුරුදු දින තුන ඇතුලේ 13 14 15 කියන දින තුන ඇතුලේ මේ රටේ මරණ විශේෂයෙන් 17ක් සිද්ධ වෙනවා ඒ 17 මිනිමරීම් 7ක් සිද්ධ වෙලා තියෙනවා ඒ දවස් තුන ඇතුලේ මිනිමරීම් 7ක් සිද්ධ වෙනවා ඒ දවස් තුන ඇතුලේ ඊට පස්සේ දියගිලීම් නිසා මරණ 4ක් සිද්ධ වෙලා තියෙනවා මේ සංඛ්‍යාව ඊට වඩා වැඩි වෙන්න පුළුවන් ඊට අමතරව රියානතුරුෙන් මරණ 6ක් සිද්ධ වෙලා තියෙනවා ඔක්කොම ගත්තාම මරණ 17ක් ඒ අවුරුදු දින තුන ඇතුලේ සිද්ධ වෙලා තියෙනවා ඒ දවස් තුන ඇතුලේ 573ක් රෝහල්ගත වෙලා තියෙනවා දැන් මොකක්ද මේ මිනිස්සුන්ගේ තියෙන ප්‍රශ්න තවත් මිනිස්සෙක් මරන්න ආයුධයක් ගන්න තරමට තමන්ගේ අම්මට තාත්තට තමන්ගේ සහෝදරයට යාළුවට කොටන්න පිහියක් ඇත්තක් කඩුවක් අතර ගන්න තරමට ඒ එන ආවේගය පාලනය කරගන්න බැරි තරමට පාරේ යනකොට සරල මාර්ග නීති ටික පිළිපැදලා ඒ හික්මීමක් සහිතව රථයක් ධාවනය කරගන්න බැරි තරමට නාන්න එපා වතුරට බහින්න එපා මෙතන භයානකයි කියලා බෝඩ් පැහැදිලිව ගහලා තියෙන තැන්වල පොට්ටියෝ වගේ ගිහිල්ලා අන්ධයෝ වගේ හැසිරලා බැහැලා ජීවිත නැටි කරගන්න තරමට මං හන්නේ මේ රටේ මිනිස්සු ඇයි අන්ධ වෙලා තියෙන්නේ ඇයි මිනිස්සු සිතුවිලි වලින් හිතන විදියෙන් පතන විදියෙන් ක්‍රියාත්මක වෙන විදියෙන් මිනිස්සු මේ තරමට වැටිලා තියෙන්නේ එනිසා මෙහෙම වැටිච්ච මිනිස්සු කොට්ටාශයක් ඉන්න තැනක මේ වගේ ගොබ්බ මජර පාලකයෝ ඉදීම ගැන අපි පුදුම වෙන්න ඕනේ අයි පුදුම වෙන්න ඕනේ එනිසායි බොහොම පැහැදිලිව කියන මිනිස්සුන්ට අපි වෙනස් වුනේ නැත්තම් රට වෙනස් වෙන්නේ නැහැ අපි වෙනස් නොවි අපිට රට වෙනස් කරගන්න හම්බ වෙන්නේත් නැහැ එනිසා ක්‍රම වෙනස ගැන කතා කරන්න කලින් මං හිතනවා අඩුමතරමේ මේ අවුරුද්ද අපි පාවිච්චි කරන්න ඕනේ අපි දිහාටම හැරිලා බලන්න අපි දිහාටම හැරිලා අපි යම් ආත්මීය ගවේෂණයක් කරන්න අවශ්‍යයි. ඒ ආත්මීය ගවේෂණය ඇතුලේ අපි අපිව හොයාගෙන අපේ අඩුපාඩුකම් ටික අවබෝධ කරගෙන අපි නිවැරදි දෙසට ගියේ නැත්තම් අපිට එකම ජන පෞරක් හැටියට ගොඩ නැගිලා මේ රට නව දිසාවකට ගෙනහිල්ලා රටේ ක්‍රම වෙනසක් ඇති කරලා ඔබත් මාත් අපේක්ෂා කරන ඒ සුඛිත මුදිත දේශයක යන්න අපිට හම්බ වෙන්නේ නැහැ. ඇයි මේ වගේ හැඟීම් තියෙන මේ වගේ තරහ පරිමහන මේ වගේ මෝඩියෝසේ හැසිරෙන ජනතාවක් එක්ක රට පාලනය කරන එක මේ ඉන්න පාලකයන්ට හරිම පහසු කාර්යයක් නිසා ඒ නිසා අපි කියන මේ අලුත් අවුරුද්දේ අරගලේ නීතිඥයෝ හැටියට අපි ඔබට ආරාධනා කරමු මොහොතක් මිනිස්සු හැටියට හිතන්න කියලා මොහොතක් රට ගැන හිතන්න කියලා මොහොතක් ඔබේ දුව පුතා ගැන හිතන්න කියලා ඔබේ අම්මා තාත්තා ගැන හිතන්න කියලා. ඒ නිසා මෙතෙක් ඔබ ඔබේ අම්මා තාත්තා දුව පුතා සහ මේ දේශය දිහා බලපු දෘෂ්ටි කෝණය වෙනස් කරලා අලුත් විදියට බලලා ක්‍රම වෙනස කියන එකට සැබෑ අර්ථකථනයක් දීලා මේ රට નિયમિત මාවතකට ගෙනියන්න නව අරගලයක් එක්ක අත්වල බැඳගෙන ඉදිරියට ගිහිල්ලා මේ පාලකයන්ගෙන් මේ රට හොරා කාපු මේ රට කොල්ල කාපු ඒ හොරුන්ව රකින්න මේ පාලකයන්ගෙන් හිටපු පාලකයන්ගෙන් මේ රට බේරගෙන අනාගත පරම්පරාවට එරට දායාද කරන්න අත්වල බඳ ගන්න කියන ආරාධනය අපි කරන්න කැමතියි. ඒත් එක්කම පර්ල් එක්ස්ප්‍රෙස් නැව සම්බන්ධයෙන් දැන් මේ වෙනකොට විජේදාස රාජපක්ෂ ජනාධිපති නීතිඥතුමා අධිකරණ හා ව්‍යවස්ථා කටයුතු සම්බන්ධයෙන් කැබිනට් අමාත්‍යතුමා දැවැන්ත සහ බරපතල හෙළිදරව්වක් කරනවා. ඔහු කියනවා විදේශ බැංකුවකට
अमेरिकन डॉलर मिलियन देशीय पनाह बैरवेलाती है ओह जे तोरतुरा लबा देने के नाकी है ना केला एक लबा दिन ने पर्ल एक्सप्रेस नेवे मेर रटटा हिमी विये तु वांदिया मेर रटटा अहिमी किरी में संधा अत्पत कर गनी में वलक्वा गनी में संधा एक डे बादा किरी में संधा एक डे नैतिक क्रियामार्ग गनी में वलक्वी में संधा है के ऐनिसा विदेशास राजपक्ष जनाधिपति नीतिज्ञ वर्या මේ සම්බන්ධයෙන් පොලිස්පති වරයාට පැමිණිලක් කරාය කියලා. සොයා බලන්නේ කියලා. පැමිණිල්ල පුත් නෙමෙයික සොයා බලන්නේ කියලා කිව්වයි කියලා. අපි දැන් කියනවා පොලිස්පතිතුමාට විජේදාස රාජපක්ෂ ජනාධිපති නීතිඥතුමා කියන කාරණය ගැන හොයන්න අත්‍යවශ්‍යයි. ඒත් එක්කම ඔය සම්බන්ධයෙන් විජේදාස රාජපක්ෂ ජනාධිපති නීතිඥවරයාගේ ප්‍රකාශයක් සටහන් කර ගැනීමත් අත්‍යවශ්‍යයි. ඒක නීති කෘත්‍යයේ අත්‍යවශ්‍ය කාරණයක්. विजयदास राजपक्ष जनाधिपति नीतिज्ञ विमर्शन कटेतु वडा सुमटव सह पहासु करगेन यान्न पोलिसियर हेकियाव लबेन एनिसा अपि दन्नवा मे दवसवल पोलिस्पतिवरयाट අම්බානක වැඩ මොනවද යාට තියෙන වැඩ එයාට කියලා රයිල් වික්‍රමසිංහව සතුටු කරන්න එයාට කියලා රයිල් වික්‍රමසිංහට පවන් සලන්න එයාට කියලා එයාගේ පොලිස්පතිකම ආරක්ෂා කරගන්න එයාට කියලා එයාගේ ඊළඟ එක්ස්ටෙන්ෂන් එක ගන්න එයාට කියලා දේශබන්දු තෙන්නකෝන්ගේ පොලිස්පතිකම ආරක්ෂා කරගන්න එයාට කියලා දේශපාලකයන්ගේ සපත්තු ටික පොලිෂ් කරලා දෙන්න එනිසා පොලිස්පතිතුමාට ඔය වගේ දැවැන්ත රාජකාරි ගොඩක් තියෙනවා ඒ රාජකාරි ගොඩ මැද්දේ ජනාධිපති නීතිඥ විජේදාස රාජපක්ෂ මැතිතුමනි ඔය පොලිස්පතිවරයාට පොඩි වෙලාවක් ඉතුරු වුණොත් ලොකු දෙයක් රටේ ප්‍රශ්න ගැන හොයලා බලන්න රටේ ප්‍රශ්න ගැන හොයලා බලන්න ඒ නිසා ඔය ප්‍රකාශයක් දීලා ඔතනින් නැවතලා මේ වැඩේ නවත්ත ගන්න බෑ එතනින් එහාට ගිහිල්ලා මොකද අපි දන්නවා ඇමරිකන් ඩොලර් බිලියන 6කට ආසන්න මුදලක් 6කට අධික මුදලක් අපි දන්නවා එක්ස්ප්‍රෙස් වල නැවෙන් මේ රටට වන්දි හැටියට එන්න ඕනේ. IMF එකෙන් එන්නේ 2.9. එතකොට IMF එක අපිට පළවෙනි වාරික හැටියට දුන්නේ ඩොලර් මිලියන් 300 ගන්න. හැබැයි එක්ස්ප්‍රෙස් පර්ල් නැවේ වන්දිය වළක්වන්න දෙන අල්ලස ඇමරිකන් ඩොලර් 250 මිලියන 250. එනිසා මේක අති දැවැන්ත කාර්යයක්. එනිසා මේ සම්බන්ධයෙන් විජේදාස රාජපක්ෂ ජනාධිපති නීතිඥතුමාගේ අධිකරණ කටයුතු අමාත්‍යවරයාගේ ප්‍රකාශයක් සටහන් කරගෙන ඒකේ තුමා විත්තිකාරයෙක් වෙන්නේ නැහැ එතුමා පැමිණිලි කරු හැටියට අයියන්නේ එනිසා එතුමාට ඒ ගැන අපි අමුතුවෙන් කියන්න දෙයක් නැහැ ජනාධිපති නීතිඥවරයෙක් නිසා නමුත් ඒ ප්‍රකාශය ලබා ගැනීම අතිශයින් වැදගත් අතිශයින් වැදගත් මොකද ඒ ප්‍රකාශය ලබා ගැනීමත් එක්ක තමයි ඒ ප්‍රකාශය අපිට ලබා ගැනීමට හැකියාව ලැබෙන්නේ එනිසා මේ ප්‍රකාශය ලබා දීම අයිෂෙන් වැදගත් වෙනවා ඒ සම්බන්ධයෙන් අගරු අධිකරණයකට කරුණු වර්තා කළ නඩුවක් විවෘත කිරීමත් අතිශයින් වැදගත් කාරණයක් වෙනවා එනිසා අධිකරණමය කාර්යයක් ආරම්භ කරන්න පැමිණිල්ලක් හැටියට අධිකරණ අමාත්‍යවරයාගේ ප්‍රකාශයක් ලබාගෙන ඒ අධිකරණමය කාර්ය ආරම්භ කරන්නවත් අඩුම තරමේ පොලිස්පතිවරයා කටයුතු කරයි කියලා බලාපොරොත්තු වෙනවා නැත්තනම් මහත්වෝ කියන්නේ තියන්නේ ඔන්න ඔය මගුල යුනිෆෝම් එක ගලවලා තියලා මොකෙක්ට හරි කමක් නැහැ දීලා යන්න මේ රටට පව් දෙන්නේ නැතුව කියලා. මොකද අඩුමතරමේ මෙච්චර හෙලිදරව්වක් කරලා අධිකරණ මාත්‍යතුමා එච්චර දෙයක් කියලාවත් ඒකටවත් කටයුතු කරන්න තරමට මේ පොලිස්පතිවරයාට බැරි නම් ඒ තරම් නිද්‍රාශීලී නම් මං අහන්නේ රටකට මොකටද එහෙව් පොලිස්පතිවරයෙක් කියලා. එහෙව් පොලිස්පතිවරයෙක් කියලා. ඒ නිසා අඩුමතරමේ පෙන්ෂන් යන ඔන්න මෙන්න ඉන්නකොටවත් රටට වෙලා තියෙන ණය ටික නැති කරගන්න මේ උදව්ව මේ රාජකාරියව හරියට කරන්න කියලා අපි පොලිස්පතිවරයාට මතක් කරන්න කැමතියි. ඊළඟ කාරණේ තමයි මහ බැංකුවෙන් රුපියල් ලක්ෂ 50ක් අතුරුදහන් වෙලා තියෙනවා. මරුණි මහ බැංකුවෙන් රුපියල් ලක්ෂ 50ක් අතුරුදහන්. කොහෙන්ද අතුරුදහන් වෙන්නේ? මහ බැංකුවේ ගොඩනැගිල්ලේ 3 වෙනි භූගත මහලේ. භූගත 3 වෙනි මහල ලස්සනම දේ මොකක්ද? ඒකේ තමයිලු බැංකුවලට අවශ්‍ය කරන මුදල් බෙදා හැරීමේ
අංශය ක්‍රියාත්මක වෙන්නේ. නිලධාරීන් 15 දෙනෙකුගේ අධීක්ෂණ යටතේ ක්‍රියාත්මක වෙන තැන රටම හිනස් වෙන කාරණේ මොකක්ද? මෙච්චර තාක්ෂණය අධි තාක්ෂණික කාරණා ක්‍රියාත්මක වෙන රටක මෙච්චර අධි තාක්ෂණයක් උපයෝගී කළ ගැතිය යුතු ස්ථානයක හිනාවට කාරණේ තමයි අඩුමතරමේ CCTV ඒ ස්ථානේ නැහැ. දැන් මේක කාටද අපි කියන්නේ? මහ බැංකුව කොහොමද කටක් කරලා ලැජ්ජාවක් හිරිකිතයක් අපහසුතාවයක් නැතුව කියන්නේ ලංකාවේ තියෙන බැංකු වලට සල්ලි බෙදන ඒකකේ තමන්ගේ මහ බැංකුවේ භූගත 3 වෙනි මහලේ ඒ ඒකකේ CCTV වත් නැහැ කියලා. මේව හරි පුදුමයි. ශාෆ්ට් මැරෙනව මරනව බොරල් සුසාන භූමිය ප්‍රශ්න විසඳන්නේ කොහොමද? CCTV නැත. සොයා ගැනීමට හැකියාවක්ද නැත. සැකකරුවන් පිළිබඳ තොරතුරක්ද නැත. ෂාෆ්ට් එකේ ෆයිල් එක වහලා පැත්තකින් තියලා තියෙනවා. ෂාෆ්ට් එකේ ෆයිල් එක වහලා පැත්තකින් තියලා තියෙනවා. පාස්වර්ඩ් අවුරුදු 4යි. ඒක ඉවර වෙන්න හදන්නේ කොහොමද? එහෙන් මෙහෙන් ගෑවිච්ච නේ සහරාන් පවත්තෝ පන්ති වලට වඩේ ඇදපු සහරාන් පවත්තපු පන්ති වලට බුරියානි ගෙනිච්ච අන්න එහෙම් මෙහෙන් සම්බන්ධ වෙච්ච 25 දෙනෙක් අල්ලලා කොළඹ මහාධිකරණයේ ත්‍රිපුද්ගල නඩු විභාගයක් ක්‍රියාත්මක කරන දැන් මහ බැංකුවේ ලක්ෂ 50ක් අතුරුදහන් වෙනවා. මහ බැංකුව ඇතුළේ තියලා ගෙනියනකොට නෙමෙයි දැන් කියන්න පුළුවන් ද ලක්ෂ 50මයි අතුරුදහන් වුනේ කියලා. කවුද දන්නේ කෝටි ප්‍රකෝටි ගණක් අතුරුදහන් වෙච්ච විදියට අන්තිම ලක්ෂ 50න් තමයි වැඩේ මාට්ටු වුනේ කියලා. අඩුතර මේකට වார்த்தාවක්වත් තියෙනවද කියලා කියන්න පුළුවන් ද කාටද? අද වෙනකම් මහ බැංකුව මේ ගැන නිල ප්‍රකාශයක් ඉදිරිපත් කරන්නේ හරියමං විදියට. හරියමං විදියට. දන්නව අහල පහලොන් ඇඹුල් කැහැවම ළඟ ඉන්නුන්ගේ දත් හිර වැටෙනවා කියලා. ඒ නිසා භූගත 3 වෙනි මහල තිබ්බට උඩ කීවෙනි මහල වෙනකම් උගේ දත් හිර වැටලද කියලා කාටද කියන්න පුළුවන්? ඒ නිසා මේ වගේ දැවැන්ත ප්‍රශ්න ගොඩක් මේ රට තුල මේ වෙනකොට ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා ඒක දිලා තියෙන කාටද පරීක්ෂණ කරන්නේ? කොටුවේ පොලිසිය. කොටුවේ පොලිසිය කරයි මගුල. කොටුවේ පොලිසිය ඉන්න ඔයසිර පුළුවන් මොකද්ද? කොල්ලෙක් කෙල්ලෙක් ගෝල් ෆේස් කරගෙන ගුවාම බඩයියෙක් වගේ දුවන් ඇවිල්ලා අර එතන එන උන්ට පාට් එක දාන්න පුළුවන්. ලක්ෂ 50ගෙන දැන් පොලිසිය මන්යන් වෙලා ඉන්නේ. ආතබූත නැහැ. හොයාගන්න බැහැ. පොලිසිය දින එකම උත්තරේ මොකද්ද? CCTV නැහැ. දැන් උන්ට පුළුවන් CCTV තියෙනවා විතරයි විමර්ශනය කරන්න. CCTV නැති ඒවා මේ රටේ හෙන ගහිලා ගිහිල්ලා එව්වා නොවිසඳුණු අපරාධ ගණයට වැටිලා ඒ ෆයිල් ක්ලෝස් කළා. නියමයි. පොලිස් කොටුව පොලිසිය OIC ල පුළුවන් මහ බැංකුවේ සේවකයෝ ටික පාරට බහලා කළු කොටි දැම්මා. උගේ ඇඟ පුරා අයිත්තව දුවනවා එතකොට. ඒ පුදුම කාර්යක්ෂමතාවයක් තියෙන්නේ කළු කොඩිය ගලවන්න, පායින් යන්න එපා කියන්න, මහ බැංකුවෙන් එළියට බහින සේවකයව නැවත බැංකුවට තල්ලු කරන්න. හැබැයි බැංකුවේ 3 වෙනි භූගත මහලේ නැතිවෙච්ච ලක්ෂපණ ගැන කොටුවේ පොලිසිය OIC ට මේ වෙනකම් කර කියා ගන්න පුළුවන් දෙයක් නෑ. ඒ නිසා අඩුමතරම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට හෝ වෙනත් විශේෂඥ කණ්ඩායමකට ඔය සම්බන්ධයෙන් මේ පරීක්ෂණ මාරු කරන්න ඕන. අපිට තියෙන ප්‍රශ්නේ හොරකම අනාවරණය වෙලා දවස් ගාණක් යනකොට තාම කොටුවේ පොලිසිය මොකද මේ ෆයිල් එක තියාගෙන ඉන්නේ කියලා. ඒක පිටිපස්සෙත් අපිට තියෙනවා බරපතල සැකයක්. මොකද ඒවා වෙන්නේම ඔය ලක්ෂ 50 පිටිපස්සේ මොකෙක් හරි දේශපාලඥයෙක් මොකෙක් හරි ප්‍රබල නිලධාරියෙක් මොකෙක් හරි බලවතෙක් ඉන්නවා නම් විතරයි. ඒ නිසා ඒ සම්බන්ධයෙන් අපි කියනවා අපි බොහොම පැහැදිලි අවධානයෙන් බලාගෙන ඉන්නවා. මොකද මේ ලක්ෂ 50 නන්දලාල් ගෙදරින් ගෙනාපු ලක්ෂ 50ක් නෙමෙයි. ওই ලක්ෂ 50 මුදල් ඇමති රනිල් වික්‍රමසිංහගේ පවුලෙන් හම්බෙච්ච ලක්ෂ 50ක් නෙමෙයි. ওই ලක්ෂ 50 මෙරටේ මිනිස්සුන්ට දීපිච්ච ලක්ෂ 50. මෙරටේ මිනිස්සුන්ගේ සල්ලි ලක්ෂ 50. අනිත් එක ඒ ලක්ෂ 50ට එහා ගිය කෝටි ප්‍රකෝටි ගාණ ওই විදියට අවස්ථා කීයකදී අතුරුදහන් වෙලාද කියලා කාටත් මේ වෙනකන් කියන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා බොහොම පැහැදිලිව අපි මේ සම්බන්ධයෙන් අපේ දැඩි අවධානය යොමු කරන විත්තිය කියන්නේ කැමති.
වහම විමර්ශන විනිවිද භාවයක් සහිතව ඒවා මේ කාපට්ටස් එක ගහගෙන නෙමෙයි හැංගිච්ච කාමරවල නෙමෙයි සතරකම් මන්ත්‍රණ නෙමෙයි විනිවිද භාවයක් සහිත විමර්ශන විදියට ඒ දේවල් පවත්වන්න අත්‍යවශ්‍ය වෙනවා ඊළඟ තමයි අවසාන වශයෙන් මම කියන්න කැමති උසස් පෙළ ප්‍රශ්න පත්‍ර පරීක්ෂා කිරීම සම්බන්ධයි ආණ්ඩුව මොන මගුල කරත් මේ වෘත්තීය සමිති සංගයන්ගෙන් ආදරණීය ඉල්ලීමක් කරනවා දැන් මාස දෙකක් ගත වෙලා තියෙනවා දරුවෝ ලක්ෂ 3ක් උසස් පෙළ ලියන ආදරණීය වෘත්තීය සමිති සටන් සංගයන් මේ අතරේ ඔබේ දරුවාත් ඉන්න පුළුවන් හැබැයි ඔබේ දරුවා නොහිටියත් මේ ලක්ෂ 3 අපේ රටේ දරුවෝ පරක් වෙන හැම දවසක් ගානෙම ඒ දරුවන්ගේ අනාගතය අවුරුදු ගානකින් ප්‍රමාද වෙනවා අවුරුදු ගානකින් ප්‍රමාද වෙනවා සාමාන්‍ය ක්‍රමයට ප්‍රශ්න පත්‍ර බැලුවා උත්තර පත්‍ර ඇගීමට ලක් කරා සාමාන්‍යයෙන් අපේ දරුවෙක් විශ්වවිද්‍යාලයට යනකොට උසස් පෙළ ලියපු තැන ඉඳලා අවුරුදු එකමාරක් දෙකක්වත් ගත වෙලා තියෙනවා දැනටමත් මේ ගිය අවුරුද්දේ උසස් පෙළ ලියන්න හිටපු ළමයි සමහර විට කලින් අවුරුද්දේ උසස් පෙළ ලියන්න හිටපු ළමයි හැබැයි ඒ ළමයි ජීවිතේ දැනටමත් අවුරුද්දක් දෙකක් නාස්ති වෙලා තියෙනවා මේ උත්තර පත්‍ර පරීක්ෂාව තව ප්‍රමාද වීමෙන් ඒ දරුවන්ගේ ජීවිතේ තව තවත් අනතුරට ගාදට යනවා අපි විශ්වාස කරමු මේ රටේ පාලකයෝ මේ රටේ නායකයෝ කියා ගන්නු මේ රටේ දේශපාලකට ඔය උස්සගෙන දරුවෝ දැක්ක තැන ඉඹගෙන හිටියට අපි දැක්කා උන්ගේ දරුවන්ට වගේ රටේ දරුවන්ට ඔය කියන කොයි අප්පච්චියකත් ආදරේ නැහැ කියලා හැබැයි අපි ඔබට ආදරෙන් ආරාධනා කරමු කරුණා කළා උත්තර පත්‍ර බලන්න යන්න ඔබේ වෘත්තීය සමිති සටන් ඔබ දිනාගමුවත් අපිත් ඔබත් සමග අත්වල බැඳ ගන්නවා හැබැයි දැන් මේ දරුවන්ගේ ජීවිතෙත් එක්ක මේ ගත වෙච්ච කාලේ හොඳටම වැඩි හොඳටම වැඩි ඒ නිසා ඔබේ පිටට ප්‍රශ්න දාලා පාලකයා මුනිවත රකිමින් ඔබව ජනතාව අතර අප්‍රසාදයෙන් ලක් කරමින් සිටිනවා වෙන්න පුළුවන් හැබැයි සියලු මහාචාර්යතුමන්ලාට කතිකාචාර්යතුමන්ලාට ආචාර්යතුමන්ලාට අපි තමත් ආදරෙන් ගෞරවයෙන් ආරාධනා කරනවා ඔබේ තීරණය ඔබේ වෘත්තියට එහා ගිහිල්ලා මේ රටේ දරුවෝ ගැන හිතලා ගන්න කියලා අපි එකතු වෙලා සටන් කරමු අපි එකතු වෙලා වෘත්තීය අයිතිවාසිකම් අපි දිනාගමු අපි මේ රට මේ නරින්ගෙන් මේ කාලකන්ණි අමනයින්ගෙන් අපි බේරගමු හැබැයි අපේ දරුවන්ගේ ජීවිත නාස්ති වෙන්න නොදී අපි ආරක්ෂා කරගමු බොහොම ස්තුතියි